සුබ දවසක් කියලා පිළිගන්නවා දත් EkidswithSM YouTube channel එකට. මූලික පිරුවන් final examination මූලික පිරුවන් අවසාන විභාගය. English past papers with answers පසුගිය ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍ර පිළිතුරු සමග. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ තුන්වෙනි ප්‍රශ්නයට අදාළ picture description එකේ දෙවන වීඩියෝ එක. මීට කලින් මම වීඩියෝ එකක් කරලා තිබෙනවා 2018-19 කියන වර්ෂ දෙකේ picture description එක ගැන පිළිතුරු සපයගන්නේ කොහොමද කියලා කෙටි ක්‍රම සමග වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඔබ ඒ වීඩියෝ එක නරඹලා නැත්නම් ඒ වීඩියෝ එකත් නරඹන්න. එතකොට 2018-19 තමයි ඒ වීඩියෝ එකේ මම සඳහන් කරලා තිබෙන්නේ. අද අපි කතා කරන්නේ 2020-21 කියන වසර දෙකේ ප්‍රශ්න දෙක පමණයි. පික්චර් ඩිස්ක්‍රිප්ෂන් එක පමණයි. මේ පික්චර් ඩිස්ක්‍රිප්ෂන් එක සාකච්ඡාවේ අවසානයේදී ඔබ යම් දැනුමක් ලබා ගත්තා නම් මගේ channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න කියලා පුංචි ඉල්ලීමකුත් කරනවා. ඒ වගේම ඔබේ දැනුම ඔබ ලබාගත් දැනුම තවත් කෙනෙකුට ලබා ගැනීමට මේ වීඩියෝ එක share කරන්නත් කියලා මම පුංචි ඉල්ලීමක් කරනවා. පින්තූරේ හොඳින් කියවා තේරුම් ගැනීම පළමු අවස්ථාව. ඊළඟට අපි කරන්න ඕනේ පිළිතුරු ලබා දී ඇතිනම් දෙවනුව ඒ වාද කියවීම. පළමුව පින්තූරේ හිතින් කියව ගන්නවා. දෙවැනි අවස්ථාව හැටියට ලබා දීලා තිබෙනවා නම් පිළිතුරු ඒ පිළිතුරු ටික හොඳින් කියවා ගැනීම. ඊළඟ පියවර තමයි හිස්තැන දෙපැත්තේහි ඇති වචන බලා පිළිතුරු අනුමාන කර ගැලපීම. එහෙමත් නැත්නම් වාක්‍ය බැගින් කියවා පිළිතුරු ගැලපීම. පින්තූරයේ පළමුවෙන්ම හිතින් කියවගමු. ඉතින් මේ පින්තූරය තුලත් පණ ඇති අය 8 දෙනෙක් ඉන්නවා. ඒ 8 දෙනා තමයි හාමුදුරුවෝ නමක් වටාත්තක් අතතිව වැඩ ඉන්නවා. බිම ඉඳගෙන 4 දෙනෙක් හාමුදුරුවෝ දෙසට හැරිලා වැඳගෙන ඉන්නවා. තව අම්මෙක් සහ දියණියක් මල් වට්ටි දෙකක් අතේ තියාගෙන හිටගෙන ඉන්නවා. ඉතින් මේ පණ ඇති අය 8 දෙනෙක් මේ පින්තූරේ ඉන්නවා. ඒ වගේම මේසයක් තිබෙනවා. මේස රෙද්දක් සහිතව හඳුන්කෝරු රඳවන දෙකක් තිබෙනවා. පහනක් තිබෙනවා. ඒ වගේම තවත් යම් දෙයක් මේස උඩ තිබෙනවා. පිටුපසින් මේ පින්තූරයට පිටුපසින් බුදු කුටියක් තිබෙනවා. මේ බුදු කුටියේ බුදු පිළිම වහන්සේ නමක් වැඩ ඉන්නවා. ඒ වගේම මේ හාමුදුරුව වැඩ ඉන්නේ පුටුවක. මේ හාමුදුරුවන්ට ඉහළින් තිබෙනවා බෝවත්තක් බෝකොළ තිබෙනවා. බෝ අත්තේ කොඩි දෙකක් කෙලලා තිබෙනවා. ඊට ඉහළින් තිබෙනවා වලාකුලක් වෙන යමක්. ඊළඟට විශාල චෛත්‍යයක් පේනවා. මේ චෛත්‍යයට එහායින් තිබෙනවා ඝණ්ඨාර කුළුණක්. ඝණ්ඨාරයක් තිබෙනවා. එහි ලණුවක් කෙල්ලෙන තිබෙනවා. ඒ වගේම චෛත්‍යයට සහ ඝණ්ඨාර කුළුණට අතර හඳක් තිබෙනවා. ඉතින් අපි මේ වෙනකොට පින්තූරය කියවගෙන ඉවරයි. දැන් අපි බලමු ප්‍රශ්නයට පිළිතුරු සපය ගන්න විදිහ. 2020-21 තුන්වෙනි ප්‍රශ්නය. Study the picture given below. පහත දී ඇති පින්තූරය අධ්‍යයනය කරන්න. Fill in the blanks system පුරවන්න. In the paragraph, paragraph එකේ තියෙන use in the words given in the box. පෙට්ටියේ දී ඇති වචන භාවිතා කරමින්. Write the correct letter. නිවැරදි අකුර ලියන්න. Of the correct word. නිවැරදි වචනයෙහි. In the blank his tenahi. The first one is done for you. එකක් ඔබ සඳහා කර ඇත කියලා කියනවා. ඉතින් මීට කලින් අපි 2018-19 ප්‍රශ්න පත්‍ර දෙකම සාකච්ඡා කරා. picture description එක ඒ 2018-19 බැලුවේ නැත්නම් ඒකත් බලන්න කියලා මම පුංචි ආරාධනාවකුත් කරනවා. ඉතින් අපි බලමු මේකේ සුපුරුදු පරිදි ලකුණු 5යි හම්බ වෙන්නේ ඔබට. පිළිතුරු 10යි එක පිළිතුරකට ලකුණු භාගයේ බැගින් තමයි ඔබට හම්බ වෙන්නේ. ඉතින් මේකේ විශේෂත්වයක් තියෙනවා. පළවෙනි ප්‍රශ්නයට උත්තරයක් අපිට ලබා දීලා තිබෙනවා. The first one is done for you කියලා කිව්වේ ඒක නිසා. ඉතින් මේකේ පාවිච්චි කරලා තියෙන අකුර තමයි temple කියන එකට අදාළ K අකුර. දැන් අපි බලමු පළවෙනි පියවර හැටියට පින්තූරය අපි හිතින් කියවගත්තා. දෙවෙනි පියවර හැටියට අපි පිළිතුරු ටික කියවගමු. A අකුර කියනවා daughter, දියණිය ඒක වචන නාම පදයක්. B flowers මල් බහුවචනයි. C අකුර branch අත්ත ඒක වචනයි. D අකුර monk හාමුදුරුවෝ ඒක වචනයක්. E අකුර bell සීනුව ඒක වචනයක්.
F අකුර sermon ධර්ම දේශනාව. G අකුර table මේසය ඒක වචනයක්. H අකුර lamp ලාම්පුව පහන කියන තේරුම ඒක වචනයක්. I අකුර listening ඇහුම්කම් දෙමින් ඉන්නවා ක්‍රියාපදයක්. ing form එකක් gerund එකක් කියලාත් අපි පාවිච්චි කරනවා. J අකුර flags කොඩි බහුවචන නාම පදයක්. ඉතින් මේ පින්තූරේ මොකක්ද කියලා අපි මේ ඡේදය කියවලාම තේරුම් ගමු. This is a scene of a poe day. මේ තියෙන සිදුවීමක් දර්ශනයක් poe day පොහේ දවසක at a temple. K අකුරෙන් කියවෙන temple කියලානේ. එහෙනම් temple පන්සලක. ඊළඟට කියනවා there is a there are කියලා කියන්නේ ඉන්නව නැත්තම් තියනවා කියන එක. මෙතන there is කියන එකෙන් ඒක වචනයක් හැඟවෙන්නේ. A කියන එකෙන් තවත් අපිට උදව්වක් දෙනවා ඒක වචනයක්මයි මෙතෙන්ට පාවිච්චි කරන්න කියලා. There is a his තැනක් delivering deliver කියලා කියන්නේ කතාවක් පවත්වනවට එහෙමත් නැත්නම් ධර්ම දේශනාවක් පවත්වනවට අපි පාවිච්චි කරනවා. එහෙනම් මෙතෙන්ට ගැලපෙන්න ඕනේ ධර්ම දේශනාවක් පවත්වන කෙනා තමයි මෙතෙන්ට ගැලපෙන්න ඕනේ. එහෙනම් මෙයාට ගැලපෙන පිළිතුර තමයි D අකුර monk කියලා තියෙනවා. There is a monk, හාමුදුරු නමක් ඉන්නවා delivering පවත්වමින් a කියන එකත් එක්කන් ඒත් ඒක වචනය ගැලපෙන්න ඕනේ තුන්වෙනි හිස්තැනට. එහෙනම් F අකුර තමයි යට ගැලපෙන්න ඕනේ. sermon කියලා කියන්නේ ධර්ම දේශනාව. delivering a sermon ධර්ම දේශනාවක් පවත්වමින් ඉන්නවා නියද දාගැබ. හතරවෙනි හිස්තැනට කලින් තිබෙනවා there are some devotees. දායකයෝ බැතිමතුන් කිහිප දෙනෙක් ඉන්නවා හිස්තැනට පස්සෙන් තිබෙනවා to him කියලා ඔහුට. එහෙනම් මෙයාට ගැලපෙන්න ඕනේ හතරවෙනි හිස්තැනට ගැලපෙන්න ඕනේ listening කියන එක ඔහුට ඇහුම් කන් දෙමින් තමයි ඉන්නේ. එහෙනම් I අකුර එයාට ගැලපෙන්න ඕනේ. ඊළඟට පස්වෙනි හිස්තැනට කලින් තිබෙනවා there is a ඉන්නවා නැත්තම් තියෙනවා කියන තේරුම. a කියලා කියන්නේ එකක් ගැන කියවෙන්නේ. එහෙනම් අම්මා ඉන්නවා මෙතන. there is a mother අම්මෙක් ඉන්නවා. අම්මා සමග ඉන්න කෙනා තමයි එහෙනම් මෙතනින් අපෙන් අහන්නේ. there is a mother and a daughter. මෙයාට ගැලපෙන්න ඕනේ අංක 1. හේතුව තමයි අම්මා සමග ඉන්නවා කියන අදහස ඇවිල්ලා තියෙනවා මෙතන. mother and a daughter with praise. praise කියලා කියන්නේ බන්දේසි. බන්දේසි සමග full of. full කියලා කියන්නේ පුරව ගත්ත පිරිච්ච කියන එක. full of මොනවාගෙන්ද? එහෙනම් 6 වෙනි හිස්තැනට අපිට mal කියන වචනේ තමයි ගැලපෙන්න ඕනේ. b අකුර flowers on their hands. ඔවුන්ගේ අත්වල. some flowers සමහරක් mal නැත්නම් mal ටිකක් කියන තේරුම ගන්නත් පුළුවන්. A lit oil දල්වන ලද oil පොල් තෙල්. එහෙනම් මෙයාට ගැලපෙන්න ඕනේ පහනක් ගැන තමයි මේ අහන්නේ. එහෙනම් 7 වෙනි එකට ගැලපෙන උත්තරය තමයි H අකුර. A lit oil lamp and some incense sticks. හඳුන් කූරු and some incense sticks කියලා කියන්නේ හඳුන් කූරු වලට හඳුන් කූරු ටිකක් තිබෙනවා. there එහි on the මත කියන අදහස. එහෙනම් on the කියන එකට පස්සේ 8 වෙනි හිස්තැනට ගැලපෙන්න ඕනේ මේසය. මේසෙ මත තමයි මේ කියනපු දේවල් තිබෙන්නේ. ඉතින් 8 වෙනි පිළිතුරට ගැලපෙන්න ඕනේ table කියන එක. හේතුව තමයි some flowers, a lit oil lamp and some incense sticks හඳුන් කූරු. මේ කියන දේවල් 8 වෙනි හිස්තැනට අදහස ගැලපිලා තියෙන්න ඕනේ table කියන එක. table එක මත තමයි තිබෙන්නේ. 9 වෙනි හිස්තැනට කලින් තිබෙනවා there are two. two කියන එකත් එක්කම බහුවචනයක් කියවෙන්නේ. එහෙනම් මෙතෙන්ට අනිවාර්යෙන් බහුවචනයක් තමයි ගැලපෙන්න ඕනේ. එහෙනම් මේකේ බහුවචන ඉතුරු වෙලා තිබෙන්නේ flowers කියන එක අපි පාවිච්චි කළා. flags කියන එක ඉතුරු වෙලා තිබෙනවා. එහෙනම් එයාට අනිවාර්යෙන් ගැලපෙන්න ඕනේ J අකුර flags කියන එක. there are two flags hanging from. මෙතන මේ හිස්තැනට පස්සේ තියෙනවා hanging කියලා. එතනත් අපිට එංගියක් දෙනවා මේ කොඩි ගැනම තමයි කියන්නේ කියලා. එල්ලෙමින් තිබෙනවා කියන එක. there are two flags hanging from a. from a කියලා කියන්නේ යමකින් කියන එක. යමක ආධාරයකින් කියන එක. එහෙනම් එයාට අනිවාර්යෙන් ගැලපෙන්න ඕනේ branch කියන එක. c අකුර of a bough tree. ඉතින් මේකේ 10 වෙනි හිස්තැනට පස්සෙත් තිබෙනවා ඉංගියක් of a bough tree කියලා. ඉතින් ඒකෙත් අපිට සනාථ වෙනවා c අකුරමයි මෙතෙන්ට එන්න ඕනේ කියලා. ඉතින් ඉතුරු උනේ එක හිස්තැනයි එක උත්තරයයි. ඒකට අපි බලමු මොකක්ද එන්නේ කියලා. the temple e අකුර තමයි ඉතුරු වෙලා තිබෙන්නේ. bell
The temple bell, gantara kuluna. The temple bell, gantaraya, gantara kuluna, is between the dagaba and the shrine. Dagaba saha, budu kutiya athara tibenawa kiyana eka. Between the dagaba and the shrine. Dagaba saha, chaitya saha, budu kutiya athara tibenawa, gantara kuluna kiyana eka. Iting api. දෙදස් විස්ස විසියක ප්‍රශ්න සාකච්ඡා කරලා ඉවරයි මම හිතනවා ඔබට තේරුම් ගන්න පුළුවන් වුණා කියලා. අපි බලමු 2021 22 කියන ප්‍රශ්නය. 2021 තුන්වෙනි ප්‍රශ්නය. ඉතින් මම හිතන්නේ මේ පින්තූරේ නම් ගොඩක් දුරට පැහැදිලි ඇති කියලා. මම විස්තර කරලා දෙන්නම්. අපි ඉස්සරවම කරන්න ඕනේ picture description එකකදී පින්තූරය හිතින් කියව ගන්න එක තපර කිහිපයකින්. ඉතින් අපි බලමු මේකේ සජීවී අය කී දෙනෙක් ඉන්නවද කියන එක ඒ වගේම අජීවී මොනවද තියෙන්නේ කියලා. සජීවී අය හැටියට හාමුදුරු නමක් වැඩ ඉන්නවා. ඒ හාමුදුරුවන්ට නමස්කාර කරන පුද්ගලෙක් ඉන්නවා. ඒ වගේම පහන් දල්වන කාන්තාවක් ඉන්නවා. ඒ වගේම මල් පූජා කරන දෙන්නෙක් ඉන්නවා. තවත් මේ බෝ ගහ ළඟ තව දෙදෙනෙක් ඉන්නවා. එතකොට මේ පින්තූරේ සජීවී අය මෙතන දෙන්නයි බුදු පිළිම වහන්සේ ළඟ දෙන්නයි හතරයි. පහන් දල්වන එක්කෙනයි පහයි හාමුදුරුව සහ මේ පිරිමි දරුවා හතයි. කොමලම 7 දෙනෙක් ඉන්නවා. ඊළඟට අපි බලමු අජීවී දේවල් මොනවද තියෙන්නේ කියලා. චෛත්‍ය මේ හාමුදුරුව ළඟ චෛත්‍යයක් තිබෙනවා. ඒ වගේම මෙතන බෝගහක් තිබෙනවා. බෝගහ අසල පහන් දැල්වීම හෝ හඳුන් කූරු දැල්වීම සඳහා ආසන දෙකක් තිබෙනවා. මේස දෙකක් තිබෙනවා. ඊළඟට බුදු කුටියක් තිබෙනවා. බුදු කුටිය තුල බුදු හාමුදුරුව වැඩ ඉන්නවා. බුදු පිළිම වහන්සේ නමක් වැඩ ඉන්නවා. මල් ආසනයක් වෙන්න තිබෙනවා. ඒ වගේම පන්සලට ඇතුල් වෙන තැන එන්ට්‍රන්ස් එක පිටලා තිබෙනවා. තාප්පයක් වෙන්න තිබෙනවා. හරි. අපි ඊළඟට ප්‍රශ්නය බලමු කොහොමද පිළිතුරු සපයන්නේ කියලා. 2021 22 තුන්වෙනි ප්‍රශ්නය. අපි පළමුවෙන්ම කරන්න ඕන වැඩේ තමයි ප්‍රශ්නය හරියට කියවලා තේරුම් ගන්න එක. Study the picture given below. පහත දී ඇති පින්තූරය අධ්‍යයනය කරන්න. Fill in the blanks. හිස් තැන් පුරවන්න. In the paragraph. Paragraph එකේ තියෙන. Using the words given below. Using the words. වචන භාවිතා කරමින්. In the box. පෙට්ටියේ තිබෙන. Write the correct letter. ලියන්න නිවැරදි අකුර. Of the correct word. නිවැරදි වචනයෙහි. In the blank. හිස් තැනෙහි. The first one is done for you. එකක් ඔබ සඳහා කර ඇත. ඉතින් මේකෙත් ඔබට සුපුරුදු පරිදි ලකුණු 5 ලැබෙන්නේ. ඒ ලකුණු 5 ලැබෙන විදිහ තමයි ලකුණු භාගයේ බැගින් පිළිතුරු 10ට ලකුණු 5ක් ලැබෙන්නේ. ඉතින් මීට කලින් ප්‍රශ්නවලත් පිළිතුරු ලබා දීලා තිබුණු ප්‍රශ්න තිබුණා සහ පිළිතුරු ලබා නොදී තිබිච්ච ප්‍රශ්නත් තිබුණා. පළමුවෙන් අපි පින්තූරේ හිතින් කියවගත්තා. දැන් අපි බලන්න යන්නේ මොනවද දීලා තියෙන පිළිතුරු කියලා. A අකුර තියෙනවා table මේසය ඒකවචනයක් B අකුර pot කලය ඒකවචනයක් C අකුර පාවිච්චි කරලා තියෙන නිසා ඒක ඉරකින් කපලා තියෙනවා monk හාමුදුරුවෝ ඒකවචනයක් D අකුර lighting දල්වමින් ඉන්නවා ing ක්‍රියාපදයක් gerund එකක් කියලා කියනවා අපි E අකුර තියෙනවා statue පිළිමය F අකුර holder කියලා කියන්නේ රඳවනය statue කියන්නේ ඒකවචනයක් holder කියලා කියන්නේ ඒක වචනයක් g අකුර තේනවා chair පුටුව ඒක වචනයක් h අකුර boy පිරිමි ළමයා ඒක වචනයක් i අකුර තේනවා standing හිටගනිමින් ඉන්නවා එහෙම නැත්නම් හිටගෙන ඉන්නවා ing ක්‍රියාපදයක් gerund එකක් j අකුර තේනවා mother අම්මා ඒක වචනයක් k අකුර තේනවා walk ඇවිදිනවා base form එකක් වර්තමාන කාලේ ක්‍රියාපදයක්. ඉතින් මේකේ බැලූ බැලමට ක්‍රියාපද තුනක් තිබෙනවා. D අකුර ing ක්‍රියාපදයක්, I අකුර ing ක්‍රියාපදයක්, K අකුර base form එකක්. දැන් අපි බලමු his තැන් කොහොමද පුරවගන්නේ කියලා. This is a picture of a temple. මේ තියෙන්නේ පන්සලක පින්තූරයක්. පළවෙනි his තැනට කලින් තිබෙනවා a. C අකුර දාලා තියෙනවා monk. A monk is sitting. හාමුදුරු නමක් වැඩ ඉන්නවා. In a කියන එකට පස්සේ හිස්තැනට අනිවාර්යෙන් ගැලපෙන්න ඕන a කියන ආටිකල් එකත් එක්කන් ඒකවචනයක්. එහෙනම් මෙයාට ගැලපෙන්න ඕනේ හාමුදුරුව වැඩ ඉන්නේ මොකේද කියන එක. එයාට ගැලපෙන්න ඕනේ අනිවාර්යෙන් g කියන අකුර හේතුව තමයි පුටුවක් මත තමයි මේ හාමුදුරුව වැඩ ඉන්නේ. A monk is sitting in a
ශිෂ්‍යයා නියද දාගැබ. දාගැබ ඇසල හාමුදුරු නමක් වැඩ ඉන්නවා පුටුවක. අ කියන ආටිකල් එකත් එක්කන් තුන්වෙනි හිස්තැනට ගැලපෙන්න ඕනේ ඒක වචනයක්. එහෙනම් ඒක වචනයක් ගැලපෙන්න තියෙන හිස්තැනට පස්සේ තිබෙනවා ඊස් වොෂිපින් හිම්, ඔහුට වඳිමින් ඉන්නවා. එහෙනම් මේ හාමුදුරුවන්ට වන්දනා කරමින් ඉන්නේ පිරිමි දරුවෙක්. එහෙනම් එයාට ගැලපෙන්න ඕනේ එච් කියන අකුර. දෙයා ඊස් අ හතරවෙනි හිස්තැනට කලින් තිබෙනවා දෙයා ඊස් අ. දෙයා ඊස් කියලා කියන්නේ ඉන්නවා නැත්තම් තියෙනවා කියන එක. ඉතින් හතරවෙනි හිස්තැනට පස්සේ තිබෙනවා with many lit oil lamps, ගොඩක් පොල් තෙල් පහන් දැල්වලා තියෙනවා කියන එක. එහෙනම් එතනින් අදහස් කරන්නේ මොකේද මේ පොල් තෙල් පහන් දැල්වලා තියෙන්නේ කියලා එයාට ගැලපෙන්න ඕනේ අනිවාර්යෙන් මේසය මත කියන එක. There is a table, මේසයක් තිබෙනවා with many lit oil lamps, ගොඩක් පොල් තෙල් පහන් දැල්වන ලද. And a කියලා කියන්නේ පස්වෙනි හිස්තැනට කලින් තිබෙනවා a කියලා. එහෙනම් මෙයාටත් ගැලපෙන්න ඕනේ ඒක වචනයක්මයි. ඒක වචනයක් ඊළඟට මෙයාට මේ පොල් තෙල් පහන් තියෙන මේසේ මත තවත් දෙයක් තියෙන එකක් තමයි incense sticks කියන එක, හඳුන්කූරු. එහෙනම් හඳුන්කූරු රඳවණය කියන එක තමයි මෙයාට ගැලපෙන්න ඕනේ. පස්වෙනි හිස්තැන ගැලපෙන්න ඕනේ f කියන අකුර, holder. හයවෙනි හිස්තැනට කලින් තිබෙනවා a girl is, ගැහැණු ළමෙක්, one lamp, ලාම්පුවක් කියන එක. එහෙනම් මේ ගැහැණු ළමෙක් මොකද කර කර ඉන්නේ? ලාම්පුවක් දැල්වමින් ඉන්නවා. එහෙනම් එයාට ගැලපෙන්න ඕනේ lighting කියන එකේ d අකුර. A girl is lighting one lamp, ලාම්පුවක් නැත්තම් පහනක් දැල්වමින් ඉන්නවා ගැහැණු ළමෙක්. හත්වෙනි හිස්තැනට කලින් තිබෙනවා two devotees are, දායකින් දෙදෙනෙක්, බැතිමතුන් දෙදෙනෙක්, ආ කියලා කියන්නේ ඉන්නවා. මොනවා කරමින්ද ඉන්නේ? අයි අකුර එතෙන්ට ගැලපෙනවා standing, හිටගෙන ඉන්නවා. මොකක් ඉස්සරහද හිටගෙන ඉන්නේ? in front of the Buddha statue. අටවෙනි එකට ගැලපෙන්න ඕනේ statue කියන එක. බුද්ධ statue කියලා තමයි මෙතනින් මේ බුද්ධ කියන වචනෙත් එක ගැලපෙන්න තියෙන පිළිතුරු ගොඩෙන්. offering flowers, මල් පූජා කරමින්. there is a girl with, ගැහැණු ළමයෙක් ඉන්නවා සමග, her, ඇගේ, එහෙනම් ඇගේ කා සමග දෙන්න ඕනේ, මද, අම්මා සමග. නවවෙනි හිස්තැනට ගැලපෙන්න ඕනේ J කියන අකුර, මද. there is a girl, ගැහැණු ළමයෙක් ඉන්නවා with her mother at the bow tree, බෝ ගාසල, holding a, අත දරමින් නැත්නම් රඳවාගෙන, a කියන එකත් එක්කන් ඒක වචනය ගැලපෙන්න ඕනේ. of water, වතුර සහිතව කියන එක. එහෙනම් වතුර දාන්න මෙතන භාජනයක් ඇටියට තිබෙන්නේ B කියන අකුර, pot කියන එක, holding a pot of water. ඉතින් අපිට ඉතුරු වුණේ හිස්තැන් එකයි, ඉතුරු වුණේ වචනත් එකයි, පිළිතුරුත් එකයි. එහෙනම් ඒකට ඉතුරු වෙච්ච පිළිතුර තමයි K අකුර. දැන් අපි K අකුර දාලත් බලමු වාක්‍ය ගැලපිලා තියෙනවද කියලා. they are ready, ඔවුන් සූදානම් to walk, ඇවිදින්ට, round the bow tree, බෝ ගහ වටේට. ඉතින් මම හිතනවා 2020 21 ප්‍රශ්න දෙක තමයි අපි මේ වීඩියෝ එකකින් කතා කරේ. ඔබට තේරුම් ගන්න පුළුවන් වුණා කියලා බොහෝම සරලව මම සාකච්ඡා කරලා තිබෙන්නේ. ඒ වගේම තවත් මේ වගේම වීඩියෝ එකකින් මුණ ගැහෙමු. ඔබ මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ලබා ගත්තා නම් ඔබේ යහළුවෙකුට මිතුරෙකුට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ channel එක තාමත් ඔබ subscribe කරලා නැතිනම් subscribe කරන්නත් අමතක කරන්න එපා. දැන් අපි summary එකක් බලමු. 2018 තුන්වෙනි ප්‍රශ්නේ පිළිතුරු දීලා නැහැ. රාත්‍රියේ නිවසක වෙසක් කූඩු එල්ලන දර්ශනයක් තමයි තිබෙන්නේ. 2019 තුන්වෙනි ප්‍රශ්නය පිළිතුරු ලබා දීලා තිබෙනවා. පිරිවණක පන්ති කාමරයක දර්ශනයක් තිබෙන්නේ. 2020 21 තුන්වෙනි ප්‍රශ්නය පිළිතුරු දීලා තිබුණා. පන්සලක පවත්වන ආගමික කටයුත්තක දර්ශනයක් තිබෙන්නේ. 2021-22 කියන අවුරුද්දේ තුන්වෙනි ප්‍රශ්නය පිළිතුරු ලබා දීලා තිබෙනවා. පන්සලක පවත්වන ආගමික කටයුත්තක දර්ශනයක්. ඉතින් ඔබේ අවුරුද්ද වෙනකොට මෙවැනිම පින්තූරයක්, ආගමික කටයුත්තක් සිද්ධ කරන ආකාරයේ පින්තූරයක් ඔබටත් ලැබේවි. ඔබත් ඒ සඳහා සූදානම් වෙන්න. ඉතින් ඔබටත් තුන්වෙනි ප්‍රශ්නය සඳහා පික්චර් ඩිස්ක්‍රිප්ෂන් එක සඳහා ලකුණු පහක් ලබා ගන්න පුළුවන්ම කියලා අදිෂ්ඨානයක් මං අති කරවලා තියෙනවා. මේ අවුරුදු 4 තුල පින්තූර විස්තර කිරීමෙන් දීලා තියෙන පින්තූර පැහැදිලි කරලා දීමෙන්. ඔබට සුබ දවසක්.